පැරණි රීලෝඩ් මැෂින් භාවිතයෙන් ඉවත් වෙමින් පවතින බව ඔබ දන්නවාද? ඒ වෙනුවට ඩයලොග්, මොබිටෙල්, හච් සහ එයාටෙල් හඳුන්වා දී ඇති ආකර්ෂණීය කොමිස් සහිත ඇප්ස් භාවිතය වේගයෙන් වැඩි වෙමින් පවතින බව ඔබ දන්නවාද? ඇප්ස් භාවිතයේදී පාරිභෝගිකයා වාචිකව අංක පැවසීමෙන් වැරදි සිදුවිය හැක. පොත්වල විස්තර ලිවීමෙන්ද අපැහැදිලි අකුරු සහ වැරදි තොරතුරු ඇතිවිය හැක. රිසිට් පතක් ලිවීමට සිදුවීමෙන් ඔබේ වටිනා කාලය අපතේ යයි. මේ සියල්ලට විසඳුම ඇප් රිමෝට් පමණයි. ඇප් රිමෝට් යනු Bluetooth මගින් ඔබේ දුරකථනය හා සම්බන්ධ වන උපකරණයකි. එමගින් ඔබ භාවිතා කරන ඇප් සඳහා රිසිට් නිකුත් කිරීමට හැකිය. තවද පාරිභෝගිකයාටම රීලෝඩ් හෝ බිල්පත් විස්තර ඇතුළත් කිරීමෙන් පසු වෙළඳ හිමියාගේ දුරකථනයට විස්තර සමග අදාළ ඇප් එක විවෘත වේ. එමගින් ඔෆර්ස් දිය හැක. ඇප් ප්‍රොමෝට් ඔබේ ව්‍යාපාර සහකරු.